අප මේ සිටින්නේ එලිසබෙත් තුමී සහ සකරියස් තුමා ජීවත් වුණු නිවාසයේ. මෙතන තමයි දේවමාතෘන් වහන්සේ එලිසබෙත් තුමිය බැහැ දකින්නට ආවේ. ඒ විශේෂ ආකාරයෙන්ම අපි ස්වාමීන් වහන්සේට ඔබ සියලු දෙනා වෙනුවෙන් යාඥා කරන ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ ස්ථානයේ සකරියස් තුමාගේ යාග ඔප්පු කිරීම, ඒ වගේම දේවමාතෘන් වහන්සේ බැහැ දැකීම, ඒ වගේම බිරිඳුන් ඝාතනයේදී ස්නාවක ජුවන්තුමාව දේවදූතයෙක් ආරක්ෂා කළ ස්නාවක ජුවන්තුමා ධෛර්යවන්තව නිහඬව හිටියයි කියලා කියනවා ඒ ඝාතකයන් යනකම්. ඒ අපටත් ස්වාමීන් වහන්සේගේ ආදරය ආශිර්වාදය ශුද්ධ පාවුලුතුමින් මෙන්ම ඒ වගේම සකරියස්තුමා එලිසබෙත් තුමිය ස්නාවක ජුවන්තුමාගේ මධ්‍යස්ථකම තුළ ලැබෙන්නට කියලා ප්‍රාර්ථනා කරනවා. ජේසුස් පිහිටයි.